සුබ දවසක් කියලා පිළිගන්නවා කැලුමක් YouTube channel එකට. ඉතින් අද ඔයගොල්ලන්ට කියලා දෙන්නන්නේ 1xbet වගේම අලුතෙන් ආපු 888 Star කියන app එකේ අපි කොහොමද ලේසියෙන්ම ගේම් එකක් play කරලා ලොකු මුදලක් earn කරගන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් දැන් subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ මුදුන් notification bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. එහෙම කරොත් මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් එනවා. ඉතින් මම මුලින්ම මගේ 88 star game එකට යනවා app එකට. ඉතින් app එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ balance එක දැන් වෙනකොට ලක්ෂ 5ක් වගේ තියෙනවා. ඉතින් මම මේ මුදල earn කරගත්තේ මම මේකට මුලින්ම deposit එක දාගත්තේ ලක්ෂයක් වගේ. ඉතින් ඔයගොල්ලෝ මේකට deposit එක කරගන්නවා නම් අනිවාර්යෙන් පොඩ්ඩක් ලොකු මුදලක් දාගන්න ඕනේ. මොකද පොඩි ගාණක් දාලා මේක කරගන්න ටිකක් අමාරුයි. ඉතින් මම මේක ඔයගොල්ලන්ට පොඩි ගේම් එකක් ප්ලේ කරලා පෙන්නන්නම් කොහොමද මේකේ මුදල් earn කරගන්නේ කියලා. ඉතින් මම personally ප්ලේ කරන win එක වැඩිම ගේම් එක තමයි මෙන්න මේක. මොන පේනත් මේ roulette වගේ ගේම් එකක් තියෙන්නේ. මෙන්න මේ නම ඔයගොල්ලෝ බලාගෙන ඔය විදිහටම ටයිප් කරලා මෙන්න මේ ගේම් එක ඔයගොල්ලෝ හොයාගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේ ගේම් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්ත ගමන් මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක අපිට මිනිමම් බෙට් එක දාන්න පුළුවන් රුපියල් 100ක්. හරි මම මේ විදිහට රුපියල් 100 ටයිප් කරලා ඒවන පැහැදිලි මම මේක පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයගොල්ලෝ මෙන්න මේ 7 8 9 10 11 12 කියන අංක ටිකට 100 ගානේ දාගන්න ඕනේ. හරි ඊට පස්සේ මේ 7ත් 12ත් අතරත් කියන ඒකට 100ක් දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ දෙකටත් 100 දාගන්න ඕනේ. දාගෙන මේක එකපාරක් ප්ලේ කරන්න. ප්ලේ කියන එක ක්ලික් කරනකොට මට ඔයගොල්ලන්ට පේනවා 900ක් බෙට් එක වැඩිලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මම 900ක් දාලා 1785ක් වින් කරා. නැවතත් ආයෙ බෙඩ් එක දානවා. ලොස් එකක් වුණා. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ 200 ගානේ දාලා බෙට් එක දාන්න ඕනේ. මම කතා නොකර මේක කරන හැටි දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවර වෙනකොට බලන්න බැලන්ස් එක කීයද කියලා. yes ඔව්